හෙලෝ නංගි මල්ලි මම Tharuka Silva දැනට ඉතිපීටියේ දෙවැනි වසරේ ශිෂ්‍යාවක් ලෙස අධ්‍යයන කටයුතු වලදී සිටිනවා. ඒ වගේම 2023 වර්ෂයේ ටෙනිස් ක්‍රීඩාව සඳහා උපනායිකාව වශයෙන්ද කටයුතු කරනවා. ඒ වගේම 2002 වර්ෂයේදී ශ්‍රී ලංකා අන්තර් විශ්වවිද්‍යාලීය වර්ණ එනම් සියුසා කලර්ස් ඒ වගේම එම වර්ෂයේම විශ්වවිද්‍යාලීය වර්ණ ටෙනිස් ක්‍රීඩාව සඳහා ලබා ගත්තා. ඉතින් මං ගැන මගේ අත්දැකීම් ගැන කතා කරොත් ඇකඩමික්ස් එක්ක ස්පෝර්ට් එක නැත්නම් ස්පෝර්ට් එකත් එක්ක ඇකඩමික්ස් බැලන්ස් කරගන්න මට කොයිම වෙලේකවත් බාධාවක් වුණ නැහැ. ඒ වගේම මට කියන්න තියෙන්නේ ස්පෝර්ට් එකක් කරොත් ඔයගොල්ලන්ට ලොකු ඇඩ්වාන්ටේජ් එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් ස්පෝර්ට් එකක් කරන්න පටන් ගන්න කැමැත්තෙන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම පටන් ගන්න. ඒ වගේම ඔයගොල්ලෝ කලින් ඉස්කෝලේදී එනම් ඒ කියන්නේ ඉස්කෝලේදී ඔයගොල්ලෝ කවදාකවත් ස්පෝර්ට් එකක් කරලා නැත්නම් හෝ ඔයගොල්ලෝ කැමති ස්පෝර්ට් එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට ඒක ගැන කිසිම අත්දැකීමක් නැත්නම් ඔයගොල්ලෝ කිසිම වෙලාවක බය වෙන්න එපා ස්පෝර්ට් එක පටන් ගන්න. මොකද කැම්පස් එකට ඇවිල්ලා අලුතෙන් ස්පෝර්ට් එකක් කරලා ඒ ස්පෝර්ට් එකෙන් පර්ෆෝම් කරන අය ඕන තරම් කැම්පස් එකේ ඉන්නවා. ඒ වගේ කට්ටිය අපේ ටීම් එකේ පවා ඉන්නවා. ඉතින් නංගි මල්ලි මම ඔයගොල්ලන්ව එන්කරේජ් කරනවා ස්පෝර්ට් එකක් පටන් ගන්න. ඒ වගේම ඔයගොල්ලෝ අර ඉස්සලා මං කිව්වා වගේ මම ස්පෝර්ට් එකක් පටන් අරගෙන ඒ ස්පෝර්ට් එක ඉගෙනගෙන ඉස්සරහට ඔයගොල්ලන්ට ජාතික මට්ටමේ මෙන්ම අන්තර්ජාතික මට්ටමේ තරඟාවලි පවා නියෝජනය කිරීමේ හැකියාව ඒවට අදාළ කරන අනුග්‍රහය පවා කැම්පස් එකෙන් ලබා දෙන්න ඔයගොල්ලන්ට සූදානම් කරලා තියෙනවා. ඒ වගේම ස්පෝර්ට් එක ඉගෙන ගන්න ඔයගොල්ලන්ට අදාළ කරන මාර්ගෝපදේශයන් ලබා දීමට ඒ අදාළ පුහුණු උපදේශකවරුන් ඒ වගේම කැප්ටන්ස්ලා වයිස් කැප්ටන්ස්ලා සූදානම් සිටිනවා. නැවත වාරයක් කියලා සිටිනවා ස්පෝර්ට් එකක් කරන පටන් ගන්න. කැමැත්තෙන් සිටිනවා නම් අනිවාර්යයෙන්ම පටන් ගන්න. ඒක ඔයගොල්ලන්ට කිසිම වෙලාවකවත් ඔයගොල්ලන්ගේ ඇකඩමික්ස් බැලන්ස් කරගන්න කොයි වෙලේකවත් බාධාවක් වෙන්නේ නැහැ. ඒක සාර්ථකව නිමා කරන්න ඔයගොල්ලන්ට උත්තේජනයක් වෙනවා නිසා. හැමෝටම good luck.